හයි කොහොමද ඔයාලට අද මම කියලා දෙන්න යන්නේ ඉක්මනටම ලේසියෙන්ම තෝසේ හදාගන්නේ කොහොමද කියලා ඒ වගේම එකම තෝසේ මිශ්‍රණයකින් රස වර්ග දෙකක තෝසේ හදාගත්ත හැටිත් ඔයාලට මේ වීඩියෝ එක අන්තිමේදී බලා ගන්න පුළුවන් මේක තෝසේ හදන හරිම ක්‍රමේ නොයන්න පුළුවන් ඒ වුණාට ඉතින් හරිම ක්‍රමයට තෝසේ හදන්න ඕන කියලා එකක් නැති නිසා මේ විදිහට තෝසේ හදන එක මට ගොඩාක් ලේසි මේ විදිහට තෝසේ හදුවොත් ඔයාලට පැය ගණන් පිටියනල බලාගෙන ඉන්න ඕන වෙන්නේ නැහැ එහෙනම් අපි බලමු කොහොමද මේ ලේසි විදිහට තෝසේ හදන්නේ කියලා මුලින්ම අපිට ඕන වෙනවා ඊස්ට් හැඳි එකක් සීනි තේ හැඳි එකක් සහ වතුර සල්පයක් මේ ටික හොඳට කලවම් කරලා ඊස්ට් එක ඇක්ටිව් වෙනකම් පොඩ්ඩක් අපි පැත්තකින් තියලා තියන්න ඕන ඊට පස්සේ අපිට ඕන වෙනවා පාපිටි ග්‍රෑම් 400ක් ඒකත් මම මේ විදිහට එකතු කරගන්නවා ඒකටම උඳුපිටි ග්‍රෑම් 200ක් මම එකතු කරගන්නවා ඊට පස්සේ ලුණු තේ හැඳි දෙකක් එකතු කරලා මේක හොඳට මිශ්‍ර කරගන්නවා මේ ටික ඔක්කොම කලවම් වෙනකම් ඊට පස්සේ මම එකතු කරගන්නවා මේකට පොල් කිරි කෝප්ප දෙකක් මෙතන මම අරගෙන තියෙන්නේ උකු පොල් කිරි සහ දිය පොල් කිරි දෙකම එකට කලවම් කරගෙන ඔයාලට කිරි මදි වගේ නම් ඔයාලට පුළුවන් සාමාන්‍ය වතුර ටිකක් දාලා මේ ටික හොඳට තෝසි බැටර් එකක් එනකම් මිශ්‍ර කරගන්න අපි කලින් ඇක්ටිව් වෙන තියලා තිබුණු ඊස්ට් එකත් මම මේ වෙලාවෙදිත් එකතු කරගන්නවා මේ ටික හොඳට කලවම් වුණාට පස්සේ අපිට මෙන්න මේ වගේ බැටර් එකක් තමයි ඉන්න ඕන බැටර් එක මේ විදිහට හදාගත්තට පස්සේ මේක ලන්ච් ෂීට් එකකින් වහලා පොඩි වෙලාවක් අපි පැත්තකින් තියලා තියෙනවා ඒ අතරතුර අපිට පුළුවන් අපේ සුදු ලුණු ලුණු ටෙම්පරාදුව හදාගන්න මම ඔයාලට කලින් කිව්වා අද අපි හදාගන්න යන්නේ තෝසේ වර්ග දෙකක් රස වර්ග දෙකකට කියලා. ඉතින් ඒකට අවශ්‍ය කරන ටෙම්පරාදුව තමයි මම මේ හදාගන්න ලෑස්ති වෙන්නේ. තෙල් ටික රතු වුණාට පස්සේ අපි කපාගත්තු රතු ලුණු ටික එකතු කරගන්නවා. ඒ ටික හොඳට බැදුනට පස්සේ මම එකතු කරගන්නවා ඒකටම හීනියට කපාගත්තු අවමිරිස් ටික, ඒ වගේම හීනියට කපාගත්තු කරපිංචි ටිකත් මම මේ විලාවදී එකතු කරලා මේ ටික හොඳට රවුන්ඩ් වන් පාට් වෙනකම් බැදගන්නවා. රන්නන් පාටට බැදුනට පස්සේ අපිට පුළුවන් මේ ටික ඉලිපෙන් ඉවත් කරගන්න මේ ටිකට චුට්ටක් නිවෙන්න පැත්තකින් තියලා අපි මුලින්ම හදාගන්නවා අපේ සාමාන්‍ය තෝසේ ටික. පෑන් එක රත් වුණාට පස්සේ තෝසේ මිශ්‍රණයෙන් චුට්ටක් අරගෙන මෙන්න මේ විදිහට දාගෙන ලස්සනට තෝසේක හදාගන්න ඕන. මේ වෙලාවේදී ඔයාලා ලිපේ ගින්දර ගොඩාක් අඩුවෙන් තියාගන්න. තෝසේක යටපැත්ත හොඳට රන්වන් පාට වෙනකම් පිච්චුඩාට පස්සේ ඔයාලට පුළුවන් අනිත් පැත්ත මාරු කරගන්න. දෙපැත්තම හොඳට තැඹුණාට පස්සේ ඔයාලට පුළුවන් තෝසේක ඉලිපෙන් ඉවත් කරගන්න. ඒ විදිහට අපි තෝසේ මිශ්‍රණයෙන් භාගයක් වෙනකම්ම හදාගත්තා. ඉතුරු තෝසේ මිශ්‍රණයට අපි කලින් ටෙම්පරාදු කරගත්ත මිශ්‍රණය දාලා අපි අනිත් තෝසේ ටිකත් ඒ විදිහට හදාගන්න යන්නේ මේ. ලුණු ටෙම්පරාදුව තෝසේ මිශ්‍රණයට දාලා ඒක හොඳට කලවම් කරලා අපි අර විදිහටම අපි ඉතුරු තෝසේ ටිකත් මේ විදිහට හදාගන්නවා අපි. ඉතින් ඒ විදිහට තමයි එකම තෝසේ මිශ්‍රණයකින් රස වර්ග දෙකකට තෝසේ වර්ග දෙකක් හරිම ලේසියෙන් හදාගත්තේ. ඔයාලත් මේ විදිහට ට්‍රයි කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මේක හදලා බලන්න. වැඩි වෙලාවක් යන්නේ නැති නිසා ඔයාලා මේ ක්‍රමයට අනිවාර්යයෙන්ම කැමති වේවි. තවත් රස රෙසිපි එකක් අරගෙන අනිවාර්යයෙන්ම ඉක්මනටම එන්න. එහෙනම් ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්.